කෝ තාම නෑ. තව පොඩ්ඩක් කරගන්න. දැන් හරිද? චුට්ටක් කරලා කරන්න. ආ හරි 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 හරි. ආ ඔව් අයියෝ ගියානේ. කෝ දැන් ඔබ කරකවන්නේ නැද්ද? දැන් මම පස්සේ බලන්නේ මේ චැනල් එක ටියුන් කරලම තමයි. පළමුව ඒකේ දිග අඟල් 7.5යි. මේ පොතෙන් ඇටොමික් හැබිට් සූත්‍රය ගැන, කවකට්ටෙන් බටේ විෂ්කම්භය ගැන, සුළඟේ වේගය ගැන, එය පයිතගරස් නියාමයට දමා එය දෙකෙන් වැඩි කර හතරෙන් බෙදුවේ පසු ඇන්ටනාවේ එන්න ඕන කෝණය පැමිණේ. තාත්තේ දැන් හරිද බලන්න. හරිමයි පුතේ. අයියෝ කරන්ට් ගියානේ. දන්න කියන හැම රංගනයම දාලා කොච්චර කැරකුවත් අන්තිමට මට ෆිල්ම් එක බලන්න බැරි වුණානේ. අනේ දෙයියනේ කරන්ට් ගියානේ. සහෝදරයා what's the scene? මොකද මේ කෑ ගහන්නේ? මේ ටීවී එකයි වදකාර ඇන්ටනාවත් එක්ක බෑ අයියේ. අයියෝ ඇන්ටනා ගහගෙන ටීවී බලපු කාලේ ඉවරයි. දාගන්නකෝ ෆෝන් එකට Dialog View Plus app එක. ඩවුන්ලෝඩ් කරගන්න හරිම ලේසි. චැනල් 41ක් ෆ්‍රී. ස්පෝර්ට්ස්, මූවිස්, ටෙලිඩ්‍රාමාස් ඔක්කොම එකම තැනකනේ. ලයිව් ඕනම ෂෝ එකක් පැය දෙකක් වෙනකන් රීවයින්ඩ් කරන්නත් පුළුවන්. දැන් මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් මිස් වුණා කියලා හිතන්නකෝ. පැය 72ක් වෙනකන් රිවයින්ඩ් කරන්නත් පුළුවන්. අයියේ එතකොට ඒකටත් ඇන්ටනාවක් එනවද? අනේ අම්මපා මූ නම් හරක් පැටියෙක්මයි..